තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ට channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ගෙදර බත් වේල පොයිතුරුලා තියෙනවා නම් රසමස කෑමක් හදන්න හැටි කියලා දෙනවා. අපි යමු වීඩියෝ එකට. මං ගාව හාල් පිටි ටිකක් තිබ්බා. ඒ නිසා මං හාල් පිටි ටික අරගෙන කබලේ හිමීට බැදලා මේක ගොඩට හද රන්වන් පාට වෙනකම් බදින්නේ නැහැ. ටිකක් බැදලා ගත්තාම ඇති. බැදලා ගන්නවා. ඔයා ගාව හාල් පිටි නැත්තම් කිසි ප්‍රශ්නයක් නැහැ. හාල් පිටි තිබ්බොත් අපිට මේක ගුලි කරගන්න ලේසි. ඉතින් මේක ගුලි කරන්න ඕනේ නැහැ. නිකම්ම හැන්දකින් උනත් කන්න පුළුවන්. හරිම රස කෑමක්. හාල් පිටි ටික බැදුනට පස්සේ මම තාච්චියක් ලිපේ තියලා පොල් තෙල් ටිකක් දාලා ඒ පොල් තෙල් ටික රත් වෙද්දී අපේ වේලිච්ච බත් වේලපුව ටික මේ තෙල් එකට දාලා පොරි වගේ වෙනකන් බැදලා ගන්නවා. ගොඩ වෙලා බදින්න අවශ්‍ය නැහැ. මේක තෙලට දාද්දිම පොරි වගේ හැදෙනවා. ඉතින් මේ තියෙන්නේ මම තෙලෙන් බැදලා ගත්ත බත් වේලපු ටිකයි බැදපු හාල් පිටි ටිකයි මේ ටික පොඩ්ඩක් නිවෙන්න දෙන්න ඕනේ. මේ දෙක ටිකක් නිවෙන්න ඇරලා මම අබහෝ තාච්චියක් ලිපේ තියා ගන්නවා. ඊට පස්සේ ඒකට සීනි චුට්ටක් දානවා. මම පැණි ටිකක් හදාගන්න යන්නේ. සීනි ටිකක් මුලින්ම හැන්දක් විතර කැරමල් වෙනකන් තියනවා. ඊට පස්සේ ඉතුරු සීනි ටිකක් දාලා මේක පැණි හදාගන්නේ අන්නේ විදිහට පැණි ටිකක් හදාගන්න ඕනේ. මේක ගොඩ නූල ඇදෙන පදමට අවශ්‍ය නැහැ. ඊට කලින් පැණි එක බා ගන්න. පැණි එක ලිපෙන් බාලා චුට්ටක් වෙලා ගියාට පස්සේ ඔයා බෙදපු බත් ටිකයි පිටි ටිකයි මේකට එකතු කරගන්න. මේ තියෙන්නේ මං හදාගත්ත මිශ්‍රණය. මේක දැන් හොඳ ඇරෙන ගතියක් තියෙනවා. අපිට ගුලි කරලා ගන්න පුළුවන්. ගොඩ වෙලා තියන්න බෑ. මේක ගල් වෙනවා. මේ මං හදාගත්ත බත් ගුලි ටික. මේක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. ඉතින් වැඩි පැණි උණු කරගත්තොත් නම් මේක ඉක්මනට ගල් වෙනවා. මේ ගන්නට ඔයා ටටක් ගාලා ගුලි ටික හදලා ගන්න. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස අපේ බත් වේලපු ගුලි ටික. ඉතින් ඔයාලත් මේක හදලා රස විඳින්න. යාළුවනේ අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවා අතර ෂෙයා කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.